ඒ අල්ලපන් අල්ලපන් කැච් එක අතේ මං කිව්වනේ මැච් එක ඉවරයි. ඈ අතේ අතේ නෙමෙයි තොගේ කටේ. කොයිතොද බල්ලෝ මං සුපර්මෑන් කියලා ඔච්චර උඩින් යන ඒවා අල්ලන්න. බල්ලා. මොකද්ද මං අයියේ කරන්නේ? මොකද්ද කරන්නේ? මොකද්ද කරන්නේ? දිනන මැච් එක මොකද්ද කරන්නේ? මොකද්ද බල්ලෝ කරේ? අරුට ගස්සන්න එපා. ඌ හිතයි ඌ පැතුම් නිස්සංක කියලා. උඹට දැන් ගුග්ලි මාර්කෝනි වගේ ගුග්ලිය බැරි වුණානේ. උඹ දැන් දාපන් ජෝන් ලොගි බෙයාඩ් වගේ ලෙගියක්. මල්ලි මල්ලි මේ මං මුට මෙච්චරලා ගහන්න දැම්මේ. අන්තිම බෝලේ තමයි අරින්නේ. ඔයාලා බය වෙන්න එපා මං මේක බේරලා දෙනවා. හිරාවනේ යකෝ කියන්න බෑ. අපි බය වුණා දිනන මැච් එක පරදි කියලා. අන්තිම බෝලේ අරිනවනේ. අනිවාර්යෙන්. මේ දිනන්න ඕනේ ඈ. ගේමක් ගහලා දියන්. මේ ෆීල්ඩ් එක හරි ගියා. ඒ කියන්නේ ගැහුවනේ. මල්ලි මේ මේකයි උනේ. මට තාම අනේ අනේ මේ අයියේ නිකන් බොරු මරිසි දාන්න එපා. ඔයා දාන මරිසි අපිට තේරෙනවා. නිකන් පලයන් ඔය යන්න. මල්ලි මේ උඹවත් මං කියන දේ අහපන්කෝ. මට තව අනේ අයියේ මේ පලයන් බල්ලෝ යන්න. කාලා මැච් එක. ඔයා මරිසි දාන්න එපා මට තේරෙනවා තෝ දාන මරිසි.